ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් හිසකෙස් ලස්සනට තියාගන්න වගේම හිසකෙස් වර්ධනය කිරීම, ඔබේ හිසකෙස් මුල සිට අග දක්වා ශක්තිමත් කිරීම, හිසේ කැක්කුම අඩු කිරීම සහ හිස්තුරු අවම කිරීම සඳහා විශේෂයෙන් සකස් කරන ලද 100%ක් ස්වභාවික ගෙදර හදන ශාකසාර මගේ hair oil එක ගැන ඔයාලත් එක්ක කතා කරන්නයි යන්නේ. මේ බලගතු තෙල් එක නිෂ්පාදනය කරනු ලබන්නේ කෙස් රැකවරණය සඳහා සාම්ප්‍රදායිකව භාවිතා කරන ලද ආයුර්වේද වට්ටෝරුවකට අනුව. කාලයක් තිස්සේ පරීක්ෂා කරලා බලලා ඖෂධ පැළෑටි සහ ස්වභාවික අමුද්‍රව්‍ය 30කට වඩා භාවිතා කරලා තියෙනවා මේ ඔයිල් එක හදන්න. ඒ අතරින් යොදා ගන්න විශේෂ අමුද්‍රව්‍ය කිහිපයක් ගැන මං ඔයාලට කියන්නම්. ගොටුකොළ, මුකුණු වැන්න, ලුණු විල, කීකිරිඳිය, ඉන්ඩිගෝ සහ හිබිස්කස් යන දේවල්. ඔයාලා දන්නවා මේ ස්වභාවික ශාකසාර දේවල් අපේ හිසකෙස් වර්ධනය සහ හිසකෙස් උත්තේජනය කිරීම සඳහා ඉතාමත් ප්‍රසිද්ධයි කියලා. ඒ වගේම මිංචි, තුල්සි, කරපිංචා, කෝමාරිකා, නීම්, ඒ කියන්නේ කොහොඹ, වෙරළු කොළ, අම්ලා, දෙහි සහ හෙනා හිස් කබළ ගැඹුරින් පෝෂණය කර පිරිසිදු කිරීමට උපයෝගී වෙනවා. ඒ වගේම තමයි ලූණු, සුදු ලූණු, මහදුරු, කරාබු නැටි, ගම්මිරිස්, මහදුරු, කුරුඳු රුධිර සංසරණය වැඩි දියුණු කරලා හිසේ කැක්කුම අඩු කිරීමටත් උපයෝගී වෙනවා. ඒ විතරක් නෙවෙයි, මේකට යොදාගෙන තියෙනවා ආමන්ඩ් බීජ, හන ඇට, ෆ්ලෙක්ස් සීඩ් කියලා කියන්නේ සාදික්කා, අබ, හිස් කබලේ සෞඛ්‍ය වැඩි දියුණු කරලා හිස කෙස් අකාලයේ පැසීම වැළැක්වීමට මෙන්න මේ දේවල් උපයෝගී වෙනවා. අවසාන වශයෙන් ඒවා පොල් තෙල්, එඬුරු තෙල් සහ තල තෙල් සමග මිශ්‍ර කරලා තියෙනවා. මොකද ගැඹුරු ලෙස හිස් කබල කන්ඩිෂනර් කරලා දීප්තිමත් කිරීමට මෙන්න මේ දේවල් උපයෝගී වෙන නිසා. ඉතින් ඔයාලගේ කොණ්ඩෙටත් ඉක්මනින්ම ස්වභාවික වෙනසක් හොයනවා නම් මේ හර්බල් ප්‍රොඩක්ට් එක try කරලා බලන්න පුළුවන්. අපෙන් මේ තෙල් එක අරගෙන ප්‍රතිඵල ලබා ගත්ත අය ගැන විස්තර සහ ඒ අයගේ ෆීඩ්බැක් අපේ Facebook පිටුවේ සහ TikTok ගිණුම් වල තියෙනවා. වැඩි විස්තර මේ වීඩියෝ යටින් මෙන්ෂන් කරලා තියෙන WhatsApp number එකෙන් ලබා ගන්නත් පුළුවන්. එහෙනම් ගිහින් එන්නම්. වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉදිරියේදීත් මේ වගේම ඔයාලට ලස්සන වෙන රහස් ගොඩක් අරන් එනවා. Thank you. ඔයත් ලස්සන කොණ්ඩයකට ආස කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන්න. Hair Magical Hair Oil. මෙමගින් ඔබගේ හිස කෙස් මුල සිට අග දක්වාම පෝෂණය කරන අතර මෙහි අඩංගු ස්වභාවික රෝස්මැරි ශාකසාර සහ තල තෙල්, එඬරු තෙල්, ඔලිව් සහ ආමන්ඩ් ඔයිල් මගින් කෙස් කලඹ මනාව පෝෂණය කර හිසකෙස් ශක්තිමත් කරයි. හිසකෙස් ශීඝ්‍රයෙන් වර්ධනය කරයි. හිස්තුරු ඇතිවීම පාලනය කරයි. මාසයක් වැනි කෙටි කාලයකින් පැහැදිලි ප්‍රතිඵලයක් ලබා ගන්න නම් අදම ඇනවුම් කරන්න. Hair Magical Hair Oil. තාරකා නිවා දුර ඈත තනි වෙලා කොහේ ගියාද දිව්‍ය අංගනා ජීවිතේ කියා පෙරදාක රැවටිලා මගේ නොවේ..